මාරිකා සමග දෑතට සිමුදු බබල් ඩිටර්ජන්ට් පවුඩර්. ආවම්බකන් සූදානම් අදත් ලංකාවේ ජනප්‍රියම ජනප්‍රිය සත්‍යන්තර සටහන බෙලිමල්ලි ස්පෙෂල්. දෙනුවන්. දෙනුවන් කොහමද ඉතින්? ඔයා මා ස්මාර්ට් වෙලා. කොල්ලයි කොහමද දන්නවනේ. වෙනම ලස්සන සංග්ලාස් දෙයක් දාලා. මතයි කොල්ල කාලෙන් කාලෙට අප්ඩේට් වෙනවා. තැගි හම්බුණාද? පිස්සුද අපි ඇවිල්ලා සානාධාර එක්ක වැඩ කරන මිනිස්සුනේ මේ. අපි හම්බ කරලා අපි ගන්න. ආ එහෙමද වෙන්නේ? ඔව්. ඔය සානාධාර. වයිෆ් ටැගි දුන්න කියලා තමයි ආරංචි මේ ට්‍රවුසර් එක. ඔයාට ඕන විදියට ආරංචි වෙන්න පුළුවන්. මේවා සානාධාර හම්බුණා. පිට රට ණය සානාධාර හම්බුණා ණය. අපි මාංශෙලා හම්බ කරමු. හරි. අපි අදත් බෙලිමල් ලස්සන කරන්න හදන්නේ. අපි ලංකාවේ ජනප්‍රියම දෙපළක් ගෙන්නවා. කවුද? ඔයා තමයි නම් ලස්සනටම කියන කෙනා. සුදූපී ජනප්‍රිය නිලියක් ලංකාවේ ජනප්‍රියම ජනප්‍රිය සම්මාන දිනාගත්තා. නායමි තක්ෂිලා සමග මා හිතවත් දක්ෂ රංගන ශිල්පී ඉෂාන් මෙන්ඩිස් ආවදනා කරනවා බෙලිමල් ලස්සන කරන්න ආලෝකමත් කරන්න. හලෝ අයියෝ. ලොකු හිතවත්කමක් තියෙන ලොකු හිතවත් ලොකු හිතවත්කමක් තියෙන ඉෂාන් ඇයි බයද ඔයා මෙයා ලඟ වෙන්න තව ටිකක් ලඟ වෙන්න බය නැහැ නෑ එන්න නෑ කොහොමද නෑ බන අපට එන්න හරි මේක මේකට වෙනවා හරි එච්චරම එපා අප්පා අම්මානේ නෑ නෑ පවු නෙමේ වැඩි තව සුට්ටක් පැහැදෙන්න ඕන අන්න එහෙමයි අපි මේම අපි මේ මාධ්‍ය ආයතන නෙමේ අපි ලඟ කරන ප්‍රමාණයක් තියෙනවා නේ නැත්තම් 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 ඉතින් ඉහ ලඟ කරන්න බෑ බෑ වස්සා දෙන්නේ නැහැ කියලා නේ මුලින්ම අපි වන්තිලි වැයෙන් පටන් ගමුද अनुराधपुर මම නෙල්ලිකුළුම කියන අනුරාධපුරයට පොඩ්ඩක් එහා නේ කිලෝමීටර් 10ක් 10ක් ඒ කියන්නේ මේ රටේ තියෙන නියම පොළවෙන් බිහිවෙච්ච නිලියෙක් කිව්වොත් මම නිවැරදි අනිවාර්ය ඒ වගේම තමයි ඉෂාන් මේ රන්තිලි වැව ගැන පොඩ්ඩක් කතා කරන්න දෙනුවා රන්තිලි වැවේ තමයි දෙන්නම ඉන්නේ රන්තිලි වැව ගැන මොකද හිතන්නේ ඇත්තටම ගොඩාක් සතුටුයි ගොඩක් මහන්සි වෙලා ගොඩක් ආසාවෙන් කරපු නාට්‍යයක් හොඳ ප්‍රතිචාරක් තියෙනවා ඔව් මතක් වෙද්දිත් සතුටුයි. දැන් රූපගත කිරීම අවසන්. ඔව් අවසන්. මම රන්තිලි වැව බලලා තමයි මගේ අනිත් වැඩ ඔක්කොම පටන් ගන්නේ. ඔව්. මම ඒ නිසා එක ප්‍රශ්නයක්වත් මම වයින් අහන්නේ නැහැ ඒක නිසා. දැන් මම කියන්නේ රෑ රෑ තියෙන ඔය ෂෝ ප්‍රැක්ටිස් අරවා මේව ඔක්කොම නයිට් මගේ ඩියුටිස් ඔක්කොම පටන් ගන්නේ රන්තිලි වැව බලලා තමයි. නෑ නෑ දෙවෙනි අර අයි ඉඳන් ඒක බලාගෙන මේනවා. සිදු ඉඳන් බලනවා. අම්මපා පුදුම කැපවීමක් දෙවන වෙනුවෙන් කරන්නේ නැත්නම් ඉෂාන් මෙන්ඩිස් පරාන්තිලි වැව පන්තිලි වැව පන්තිලි වැවේ තමයි ඉන්නේ මොකද හිතන්නේ ඇත්තම ඇත්තම රන්තිලි වැව කියන්නේ ටිකක් ආගමක් ඔව් ආගමක් වෙනස් නාට්‍යයක් ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි දකින නාට්‍ය වලට වැඩිය එහා ගියපු පොඩි සංයමයෙන් අපිට බලාගෙන ඉන්න පුළුවන් ඒ කියන්නේ ඩෙමෝපියෝ ළමයි එකට සිට නැරඹියා කියන එක පැහැදිලිව. ඔව් හැබැයි පෞගේ දවසල වන්තිලි වැවේ ඉෂාන් මෙන්ඩිස්ගේ චරිතෙට වගපාන විදිය දැක්කම නම් හිතනවා ගහන්න ඕනි කියලා. ඒ ඇවිල්ලා එයාගේ දක්ෂතාවය. ඒක තමයි මම කියන්නේ. ඒ කියන්නේ මං හිතන්නේ කොහමද මිනිසුන්ගේ ප්‍රතිචාර ලැබෙන විදිය. අර මිනිස්සෙක් කලන් ගිල වැවේ ඔබලා නේ මේවෝ. ඔව් මේ දවස ඇත්තටම ඉන්න විදිය නැහැ. බැනුම් තමයි අහන්නේ. ඒ කියන්නේ එළියට බැස්සම බැනුම් තමයි දොස් දෝසාර උපන. නෑ ඒක ඒක හොඳයිනේ. මොකද ඒ ඒ කියන්නේ සාර්ථකව කරා කියන එක නේකින් වෙන්නේ නේ මිනිසුන්ට තමන්ට ෆීල් වෙනවා කියන්නේ අකු මේ ඇත්තමයි අනිවාර්යයෙන් නේද ඔව් ඔව් දැන් ඒ වගේ තියෙනවනේ දෙනුවන් ඒ වගේ තමයි නයෝමි නයෝමිගේ චරිතයේ එයා ඇවිල්ලා වලව්වේ කුමාරිහාමි කෙනෙක් නේද ඔව් ඔව් ඒකට එයා ඒ ප්‍රේමය කරන විදිය තියෙනව නේද ඔව් වාට එහෙම අත්දැකීමක් ඇත්තටම තියෙනවද අම්මයි තාත්තයි කුමාරික ඒ කුමාරිහාමි කෙනෙක් මම රජ පවුලෝනේ ඔව් වා සැබෑ ජීවිතේ ප්‍රේම කරනවද ඔව් ඒ ඒ ඒ පෙම්මති කිනා ඔව් අබන්න බා අන්න දැක්කද අන්න මම හරි ආසයි ඒ අවංකකමට ඒ කියන්නේ බොරුවට නෑ නෑ කියන්නේ නැතුව ඉන්නවා ඉන්නවා කියලා නේ සමන්ති ඉන්නවා ඔය හැංගීම හරියටම ප්‍රකාශ කරලා ඔයගේ ඔයගේ ඇස් දෙක පොඩක් පෙන්නන්නේ ඇත්තටම ඔව් නෑ කමක් නෑ දෙනුවන් ඔයා පෙම්මතෙක් හිටියට කමක් නෑ ඔයාගේ ඒ තියෙන ඒ වාගේ ඒ සරාගී නේතු ඔයා මෙයාට පෙන්නන්න ඕනේ
මට පෙන්වන්න පුළුවන්. නමුත් එයා ගක්කටම කිව්වනේ අර පෙම්මතෙක් ඉන්නවා කියලා. මෙහෙමනේ ඒ ඉන්න එක හොඳයිනේ. දැන් තුවක් වුණත් ලයිසන් වුණාම නඩු වැටෙනවා අඩුයි. ඒකනේ. ඔව්. ඔයාගේ තුවක් කොටේ වැටෙන්නේ නැද්ද නේද? නෑ නෑ. ඉතින් සල්ලා ඇස් දෙක පෙන්න. නෑ මම ඒ ප්‍රෝග්‍රෑම් එකේ මැදදී පෙන්නන්න. ඔව් අය මමත් ආසයි ඇස් දෙක. ඇස් දෙක බලන්න අන්න බලන්න. ඔය ඇස් දෙකට ෆිල්ම් කරුවේ මන් රත්තරන් කියලා පෙන්න. ස්ටෑන් මෙන්දිස්ගේ ඇස් දෙක තරම් ලස්සන ඇස් දෙයක් මම නළුවිලියෝ අපේ මිත්‍රයෝනි බෞද්ධයෙක් ඉන්න. ගොඩක් රංගන ශිල්පීන් අපිත් මේක කාලයක් තිස්සේ ඉන්නවා. මේ මම දැකපු ඉතාමත් ලස්සන ආකර්ෂණීය ඇස් දෙයක් තමයි ඉෂාන් මෙන්දිස්ති. ඉෂාන් මෙන්දිස්ගේ ඇස් දෙකට මෙයා වශී වුණ නැත්තම් මට වශී නෑ. ඒවා කියන්න බෑනේ. හැද්ද ඒවා කියන්න බෑනේ. ඒවා කියන්න සමහරලාට හොඳ ස්මාර්ට් මාර උස 6 4 පොරවල් වලට වඩා ඔය ඔය කොට පිළිතුරු ආද පොර. මෙයාගේ විරාමයක් කරගන්නවද? දන්නේ නෑ. මොකද කරන්නේ? විරාමයක් කරගමු. කතා කරන්න තව. කතා කරමුද? ඔයා ඔයා දැන් එකපාරටමනේ ආවේ ජනප්‍රිය උනේ එකපාරටම. ඔක් මේ කියන්නේ කොහොමද මේ ශේෂ්ත්‍රයට ආවේ? එකපාරටම නම් නෙමෙයි. මම 2012 13 අවුරුද්දේ ටවර් හෝල් නාට්‍ය හරංකලා පාසලට ආවා. ඊට පස්සේ එතන ඉඳලා අවුරුදු 4ක් නාට්‍ය හරංකලා ඉගෙන ගත්තා. ඊට පස්සේ 2015 යෞවන සම්මාන හොඳම නිළිය ගත්තා වේදිකා නාට්‍ය. ඊට පස්සේ 2016 හොඳම නිළිය නොමිනේට් වුණා. ඊට පස්සේ තමයි ටෙලිඩ්‍රාම වලට සම්බන්ධ වුණා. මම කියපු දේ වන්දවා වටහා ගන්න එපා. අපි කිව්වේ එකපාර කියන එක ඔයා නිලිය. දැන් මේ කාලේ ගොඩක් ඕ නෑ. මෙයා නිලිය කියද එකපාර යනපිනවා කියන එක නෙමෙයි. හැබැයි ඔයා දන්නවද අද කාලේ නිලියක් වෙන එකත් කොහමද වුණා කියමුකෝ. හැබැයි එකපාරටම මේ වගේ සමාජගත වෙන්න ගොඩක් අමාරුයි. නමුත් ඔයා ඉතා කෙටි කාලයක් තුල ලංකා ජනප්‍රිය නිලියට බවට පත් වුණා. කෙලනාටි ගොඩක හිටියා සහ ඔයා හොඳ වැඩවල හිටියා. සහ වේරේෂන් එකක් තිබ්බා. දැන් අන්තිලි වැව කිව්වම ඔයාගේ එක විදිය එක. මොකද මම තව තව channels වල දැක්ක ඔයාගේ වෙන වෙන විදිය චරිත. අදහස් කරේ එක පාට ලංකාවේ හිට් එකක් අයිකන් එකක් වුණා. ඒ ಗುಣ සම්බන්ධව තමයි මම ඉස්සරහ යන්නේ. කෙටියෙන් ඇහුවා. ඒක ඇත්තටම වාසනාවත් එක අතකට බලපෑවා ගොඩක් කරා. වාසනාව තියෙනවනේ. දක්ෂතාවය තිබ්බට මදි. ආ. නේ. අනිවාර්යෙන්ම වාසනාව. ශාන් කොච්චර කල්ද? මම 2004 විතර තමයි. සමකාලීන මිත්‍ර නේ. ඔව්. මම ඇත්තටම නාට්‍ය කලාවේ විශ්වවිද්‍යාල නාට්‍ය කලාවත් එක්ක මම කැලණි විශ්වවිද්‍යාලයේ නාට්‍ය කලාවත් එක්ක වේදිකාව විද්‍යා නාට්‍ය හරහා තමයි මම ටෙලි නාට්‍ය පැත්තට ආවේ. එහෙම තමයි ඉතින්. අපි නේ දිනුවා අප පරණ යාළුවෝ. දෙයන්ද බ්‍රේක් එකකට. යා. ඔබ පුල පුලා බලා සිටි පළවෙනි විරාමය. හරි සූදානම් විරාමයක් ලබා ගන්න. ශ්‍රී ලංකාවේ ජනප්‍රියම සතියන්ත ස්ථාන බෙලිමල් විත් පේජර්. දිනුවා. असाधारण समाज पंति गम आदरकर दासक चरित मम इन फल संपूर्ण वेना इतकोट अभी दिन आदरकर विधि वेना इतकोट अभी दामान्य को रूगत किरी कर रूगत किरी कर इतकोट एमद मून दिन ये हेमदे शिल्पीन तमाम गण मुदलट साधारण इष्टकान हितने ලොකු දෙයක් අද කාලේ ඉතින් අපි නැහැ කියලා කියන්නේ පෙලක් අය ළඟ ඒ ගති ලක්ෂණ නැහැ. තමන් ආව තමන්ගේ වැඩේ කරා ගියා කියන මට්ටමේ ඉන්නේ. නමුත් ඊට එහා දෙයක් හිතුවා කියන එක වටිනවා. ඉෂාන් මොකද හිතන්නේ? ඇත්තටම ඔයා තෝරා බේරාගෙන ගන්නේ ඊට පස්සේ. ඇත්තටම තෝරා බේරා ගැනීමක්ම කරන්නෙත් නැහැ. ඒ කියන්නේ දැන් අපිව දන්නෝනේ. අපිට කතා කරන්නේ ඔහුට ඒ චරිතය කරන්න පුළුවන් කියන විශ්වාසය මත තමයි අපිට කතා කරන්නේ. එතකොට ඒ ලැබෙන චරිතයේ ඇතුලේ අපි දෙයක් කරන්න තමයි උත්සාහ කරන්නේ. ඒ කියන්නේ ලැබෙන චරිතය ඇතුලේ
කරන ඒ නාට්‍ය නාට්‍ය අනුව එක එක ප්‍රමාණ තියෙන අපිට කරන්න පුළුවන් උපරිම කරන්න බැරි තැන් තියෙන මොකද සමහර තැන් වල අපිට පිටපත් ලැබෙන්නේ නැති දේවල් තියෙනවා ඒකට අපිට හොයා යන්න බෑ ඒ චරිතයේ ඇතුළාන්තය සමහර චරිත තියෙනවා අනිවාර්යෙන් පිටපත බලලා ඒකේ ගැඹුරක් හොයලා සුදු කළු චරිත ඒව බැලන්ස් කරගෙන අපි එක පාත් එක ප්ලේ කරන්න ඕන විදියක් තියෙනවා ඉතින් ඒ ලැබෙන විදියට හම්බෙන එක අපි උපරිම කරනවා අපි සින්දුවක් අහමුද ඉෂාන් මෙමිට දක්ෂ ගායකෙක් ඉෂාන් ගිම කරපු සින්දු තියෙනවා මම දන්නේ ඉෂාන් දැන් කියන්න හදන්නේ Taman ගිම සින්දුවද නැත්තම් ඔව් මගේ සින්දුවක් තියෙනවා ඒකක් කියන්න පුළුවන් හ්ම් හ්ම් ගීතේ ගැන මොනවද ඉස්සර කියනවා ඔව් ඉස්සරක් කියන්න දැන් ඔයාගේ එකමද කියන්නේ දැන් ඔයාගේ කියන්න මගේ එක කියන්නේ ඉස්සරලා නේ හා දැන් මේ මේ ගීතය අනුපාතය කියලා තමයි මම නම් කරලා තියෙන්නේ අනුපාතය අනුපාතය මොන අනුපාතය ඒ කියන්නේ සමානුපාත මොන සමානුපාතය ගැහණු පිරිමි අනුපාතය ගැන තමයි මම කතා කරන්නේ. ඒ කියන්නේ ගැහණු ප්‍රතිශතය වැඩි වෙලා පිරිමි ප්‍රතිශතය අඩු වෙලා ඊට පස්සේ දැන් ඉස්සරහට යන කසාද බඳින්න ගියාම පස්සේ ගැහණු වලට පිරිමි නැති වෙනවා. ඊට පස්සේ දෙක තුන වාය බයද ඉන්නවා එහෙම නෑ. බයද දෙක තුන ගන්න වෙනවා. එහෙමත් අවුල්ද? අවුලක් නැහැ ඉතින් බැලන්ස් එක කරන්නේ. ඔව් කරන්න ඉපේ අන්නේ බැලන්ස් එක ගන්න. හොඳ නැහැ නේද? එහෙනම් පේශල බෙලිමල් ගීතවත් කරන්න අපි ඉෂාන් මෙන්ජිස්ට ආරාධනා කරනවා. සමානුපාතිකත්වය ගැන කතා කරන්නේ අනුපාතය අනුපාත සමානු අනුපාතය ගැන කතා කරන්නේ සමානු අනුපාතය සමාන කරන්නේ අනුපාතය අනුපාතය සමාන කතාව අයින් කරන්න අනුපාතය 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 ගැන gassala gassala yana heda gamne dakkama hita hiri vetenne paddala paddala nithamba salalama nathiwada igetiya ri denne aswala disneta balanna bayatama horin oba desa balanne kochchara gassala giyak ellane kollan ningaya kitiyenne ikata hayai yanu paate අත හිට වැඩි වෙයි අනුපාතේ අය හත වෙනවා හතක් වෙනවා එම උනොත් කොල්ලන් අඩු වෙනවා එකට හයයි අනුපාතේ අත හිට වැඩි වෙයි අනුපාතේ අය හත වෙනවා හතක් වෙනවා එහෙම උනොත් කොල්ලන් අඩු වෙනවා කොන අස්සක අපිව තියාගෙන විස්තර වටපිට හොයන්නේ ලස්සන මල් මද බිසවුන් වාගේ කොච්චර කල් මග හරින්නේ මල් පෙති වාගේ පරවෙන හිටගෙන රජ කාලේ ඉඳලායි දන්නේ දුක් වී බල නැත ඉක්මන් පිළිතුරු එමු කොල්ලන් නිග වෙලාවේ එකට අයයි අනුපාතේ අද හිට වැඩි වෙයි අනුපාතේ අය හත වෙනවා හතක් වෙනවා එහෙම උනොත් කොල්ලන් අඩු වෙනවා එකට හයයි අනුපාතේ අද හිට වැඩි වෙයි අනුපාතේ අය හත වෙනවා හතක් වෙනවා එහෙම උනොත් කොල්ලන් අඩු වෙනවා පිටුවල දාලා හොයන්නත් එක බැරි වෙයි කොල්ලන් අඩු යාළුවෝ එක්කලා ඇවිදින් හෙට දින එකෙකු බෙදා ගන්නත් වේවි උස්සලා උස්සලා ගණන් වැඩි වුණොත් අපේ හිත වෙන කෙනෙකුට යාවි රළි උණු අතපය ගැන හිත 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 පෞගිය දේ ගැන දුක් වේවි එකට අයයි අනුපාතේ අද හිට වැඩි වෙයි අනුපාතේ හත වෙනවා හතක් වෙනවා එම උනොත් කොල්ලන් අඩු වෙනවා එකට හයයි අනුපාතේ අත හෙට වැඩි වෙයි අනුපාතේ අය හත වෙනවා හතක් වෙනවා එම උනොත් කොල්ලන් අඩු වෙනවා ගස්සල ගස්සල යන හැඩ ගමනේ දැක්කම හිත ඉරි වැටෙන්නේ පද්දල පද්දල නිතඹ සලාලම නැතිවද ඉඟ තියරි දෙන්නේ
ඇස්වල දිස්නට බලන්න බයද මෝරයින් ඔබ දෙස බලන්නේ කොච්චර ගස්සල ගියත් කෙල්ලනේ ඔල්ලන් නිගය කිතියෙන්නේ එකට හයයි අනුපාතේ අද හෙට වැඩි වෙයි අනුපාතේ හය හත වෙනවා හත අට වෙනවා එහෙම වුණොත් ඔල්ලන් අඩු වෙනවා එකට හයයි අනුපාතේ අද හෙට වැඩි වෙයි අනුපාතේ හය හත වෙනවා හත අට වෙනවා එහෙම වුණොත් ඔල්ලන් අඩු වෙනවා වෙනම එකක් නේද ඈ වෙනම කතාවක් එක මොකද ඒ කියන්නේ ඔය අනුපාතයේ ඇත්තටම වැඩි වෙයි. හැබැයි මෙහෙමයි. මෙතන ගත්තොත් අපි තමයි වැඩි. පොල්ලෝ තමයි වැඩි. අවුලන්නේ නැහැ මේ මේ ස්ටුඩියෝ එක ඇතුලේනේ. ඔව් නමුත් රට ඇතුලේ එන්නේ මේ. ඉතේ ඔබේ සිනාවි. අපි බැලන්ස් වුණා දැන් හැබැයි. ආච්චි. ආච්චි ප්‍රෝග්‍රෑම් එකක්. මේ ප්‍රෝග්‍රෑම් එකක් නිසා තමයි යාවේ. ඉතින් ඕගොල්ලෝ ඉතින් අපිට කතා කරන්නේ නැහැ නේ. අපි ඉතින් ලස්සන කෙනෙක්. මේක මේ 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 60 plus නෙමෙයි නේ ආච්චි. නෑ නෑ 60 plus මේ 160 මේ 160 හරි සින්දු වරු එකට හය යන වාතේ ඒ හත අට නඟු ඒ උනාට මට නම් බරු කියන්න ඕනේ ඔය අනුපාතේ මං කැමති කැමති ඔව් ඒ ගෑනු දෙමිනා කිරිමින්ට ඒක මොනවා මොකද අපිට තිස්සේ දැන් මට කී දෙනෙක්ද ඈ ඌ අපි මිනිස්සයා එයාගේ මල්ලි බාල මල්ලි ඔක්කොම මට ආදරෙන්නේ බොටල් ඕපන් කම්පැනි එක ඕ බොටල් ඕපන් කරලා ඔයාලට කියන්නේ ඒ දවස් කියන විදිය හම්බි ආසයි කොහොමද කියන්නේ කියලා බෙන්නන්න බෑ කියන විදිය අයියා මං අයියාගේ ආදරේට මනාප නෑ අයියා අර මනාප නෑ අයියා අර බලන්න ඉන්න දින ඕ මොකද මොකද ඒක පෙකුත් ටූන් නෑ මොකද නැත්තේ මොකද මනාප නෑ අයියා දැන් එන්න මං කැමති නෑ නිකන් ගහෙන් ගෙදියෙන්න වගේනේ දැන් ගැලු කියන්නේ අර මේක මොයිනි මොයිනි ඔව් අය අය රම්දිරි මේ වගේම මේ පළාතක තමයි ෆූටින් කුලේ මේ ෆූටින් කුලේකට මට තිබුණේ මෙවේ නෑනේ මල හොන්දරියක් වුණා ගියාංගු මේ කිඹුල ඇවිල්ලා රෙද්ද කලවම් ගියානේ ඊට පස්සේ තමයි පපයි තුන නළුවක ගන්න තමයි නළුවා එයා හැමදේම කුලේට මාගත්තා ඒ වගේ සිද්ධ වුණා මට කතා කරලා පංගරාතු කරනවද හරි කෙල්ලක පාත්තකම දෙන්න කියන්නේ කියන්නේ ආයි කිතුම් දෙයක් කරන්න පුළුවන් කියලා කෙල්ලෙක් වගේ කියන්නේ හරි ආ හා ඉතින් හා කියලා කට දෙනවා රන්දිරි වෙවි නේ ඕනේ ඔය ඇනේ නුතු ඔය රන්දිරි වෙවි යා කිඹුලා හැටියා මම පස්සේ විතර කතා කරන්නම් නේ හොඳයි හොඳයි ඔය වගේ මේ කප්පකම් මතක් කරලා දෙන්න ඕනේ හොඳයි හොඳයි යාන්තම් ගියා බ්‍රේක් එකක් ගමුද මොනවායි වෙනස जनप्रिय स्वतंत्र ඉශාන් දැන් සෑහෙන ලොකු කාල පරිච්ඡේදයක් අරන් තියෙනවා ඒ කියන්නේ 17 කට
එක්ස්පීරියන්ස් එකක් තියෙනවා ෆීල් එකේ. හැබැයි ඉෂාන් කලබල ගමනක් යන්නේ නැහැ. කලබල ගමනක් ඇත්තටම යන්නේ නැහැ. ඒ කියන්නේ ඇත්තටම කලබල ගමනක් ගිහිල්ලා වැඩක් නැහැ. ඉතින් ඉක්මන්ට පටන් ගෙන ඉක්මන්ට ඉවර කරන්න කියලා හදන මීටර් 100 නෙවෙයිනේ. ඉතින් අපි තව මැරණකන් ඉතින් මේකේ රැඳෙන්න අවශ්‍ය නිසා අපි ඉතින් හෙමින් ටෙස්ට් මැච් එකක් ප්ලේ කරනවා. ඔව් චිත්‍රපටි වල අවස්ථාවල් කොහොමද ලැබිලා තියෙන්නේ? චිත්‍රපටි තුනක විතර මඟපාලා තියෙනවා. මඟපාලා තියෙනවා. මොනවද ඒවල නම් කියන්නේ? නිසලගිර කියලා එකක් කරා. ඔව්. ඊට පස්සේ අබ චිත්‍රපටි කොටසක් කරා. ඊට පස්සේ මෑත කාලේ රංජන් ප්‍රසන්න මහත්මයා එක වැඩක් කරා. ඒක මට නම මත මතක නැහැ. තාම නම් වෙනස් වෙන්න පුළුවන් නේ. මල් කියලා එකක් කරා. මල් කියලා. කලර් ෆිල්ම් එක කරා ඉසුරු වීරසිංහ. හ්ම්. එයාගේ මල් කියලා ෆිල්ම් එකක් කරා. ඒ ටික තමයි. මොන හතරක්. ඔයා කළා නැද්ද නයෝමි? මම නිදහසේ පියා එකේ කැරක්ටර් එකක් කරා. ඊට පස්සේ අලුතෙන් කරා රෙහන් රවින්ද්‍ර අයියාගේ නීලම් කියලා එකක්. ඒක ඉස්සරහට. ඉස්සරහට ඉන්න තියෙනවා. ඔයා වැඩියෙන්ම කැමති මොන වගේ චරිත රඟපාන්නේ? වැඩියෙන්ම කැමති කියලා චරිතයක් නැහැ. මට ආසයි يعني විවිධ චරිත කරන්න. ඒ කියන්නේ එක එක චරිත. එකම දැන් පෙම්වතිය කියලා ගත්තොත් පෙම්වතිය ගිත් දිනවන එක එක චරිත. ඒ වගේ වෙනස් වෙනස් දේවල් කරන්න පුළුවන් කියන්නේ. විලනුත් කැමති. කැමති. ඔව්. බලන්න. මෙයා නිලියෙක් කියලා නේ. ඒක ඒ විදිහට යන එක හොඳයි. වාට අභියෝග තියනවද මේ සේසු? ආ හිතනවාද මට මේ මේ නිලියකින් අභියෝගයක් තියෙන මට ගමනට බාධාවක්. එතන මෙයා නැත්තම් මට අභියෝගයක් නෙමෙයි ලොකු කොම්පිටිෂන් එකක්. ඔව් කොම්පිටිෂන් එකක්. එහෙම දැන් මම කම්පිටිෂන් එකක් විදිහට ඒක දකින්නේ නැහැ. මම තව කෙනෙක්ගේ දෙයක් දැක්කොත් මම ඒක බලලා ඉගෙන ගන්නවා සහ නෑ නෑ ඒක හරි ඒක ඉගෙන ගන්නවා ඒ ඔක්කොම හරි. නමුත් මෙහෙමනේ දැන් ඔයාගේ ටයිප් අපි කියමු ඔය වගේම සමාන ওই විදිහටම දෙපැත්තට යන දෙන්නෙක් එක තැන හිටියොත් ඒ ඒ පැත්ත බෙදෙනවා. එතකොට ඔයාට පොඩි මේ බැරියර් එකක් තියෙනවා අතන. එයාට බැරියර් එකක් තියෙනවා ආගේ. නෑ මං හිතන්නේ මට එහෙම කම්පිටිෂන්. එහෙම එහෙම කම්පිටිෂන් නෑ නේද? ලයිෆ් එකේ. දැන් අපි මෙහෙම හමුකෝ. දැන් ඔයාව යෝජනා අපි දැන් විශ්ය දන්නවනේ ෆීල් එක වෙන විදිහ අපි කිමුකෝ චරිතයකට ඔයාව තෝරලා ගන්නවා. හැබැයි ටික දවසකින් පස්සේ ඔයාට නැතුව ඔයා දකින්නවා වෙන කෙනෙක් ළඟපානොයි. ඒ වගේ මොනවා. ඔය හැම වෙලා තියෙනවා. ඔය වෙලා තියෙනවා නේද මං. ඔයාට ඒ වෙනකොට මොනවාද මොනවාගේ හැඟීමක්ද ඇවිල්ලා තියෙන්නේ? ඒ කියන්නේ දැන් මම ආස කරපු චරිතයක් නම් මට ඇත්තටම දුක හිතෙන එක මට විතරක් නෙමෙයි ඒක අයියා දන්නවා. ඒ කියන්නේ හැමෝට වෙන දෙයක් එහෙම දුක හිතෙනවා. ඒක සාධාරණයි. ඔයා හිතන්නේ ඇයි එහෙම රිජෙක්ට් වෙන්නේ නැත්තේ කියලා? ගාන වැඩිද? සමහර එක කාල වේලාව වෙන් කරගන්න බැරි කම වෙන්න පුළුවන්. ඒක මුදල් ප්‍රශ්න වෙන්න පුළුවන්. සමහර විට මට වඩා යා ගැලපෙනවා වෙන්න පුළුවන්. ඒක අධ්‍යක්ෂකරයා කියනවා සමහර විට මෙයාට වඩා මෙයා ගැලපෙනවා කියලා එහෙම වෙන්න පුළුවන්. එහෙම අර එහෙම වෙන්නේ නැති කෙනෙක්. හිතවත් කමුත් වෙනවා. මතක් වෙනවා. හිතවත් කමුත් වෙනවා. වෙනවා අහන්න ලස්සන ප්‍රශ්නයක්. ඔයා හිතනවා දැන් ඔයා නිලියෙක් විදිහට සිදු දෙ දැනගෙන අවසానයි. තව ඉගෙන ගන්න දේවල් නැහැ. නෑ තව ගොඩක් තියෙනවා. ඒ කියන්නේ ඔයා කොයි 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 කැරක්ටර්ස් يعني මොනවාද? දැන් ඔයා නිලියෙක්. දැන් ඔයා තරුණ නිලියෙක්. ඔයා දැන් හිතන දැනුත් ඔයාට ඉගෙන ගන්න දේවල් තියෙනවා කියලා ඔය يعني ඔය يعني ඔයාගෙන රූපෙට ගැලපෙන චරිත ළඟපාන්න තව වාර දෙයක් ඉගෙන ගන්න දේවල් තියෙනවා. ඔව් ඇත්තටම ඒ කියන්නේ අපි දැන් අපිට මං හිතන විදිහට හැමදාම අපි ඉගෙන ගන්න. දැන් අපි දැන් ඔක් හරි සීන් එකක් කරලා ඒක අවසන් කරාට පස්සේ හිතන අපරාදේ ඒක හිම නෙමෙයි මෙහෙම කරන්න තිබුණා කියලා. ඒ වගේ අර ඒකිනුත් අපි ඉගෙන ගන්නවා. ආයිෂාන් අවසානයක් නැහැ. අපි හිතමුකෝ අපි දැන් පිටපතකට නඟපාන්නේ. ඒ පිටපත කවුරු හෝ රචකයෙක් රචනා කරපු එක අධ්‍යක්ෂකවරෙක් අධ්‍යක්ෂණය කරපු ඇසිස්ටන්ට් ඩිරෙක්ටර් උදේට ගෙනල් දෙනවා. අපි ඒක බලා ගන්නවා ඒක ළඟපානවා. ඊට පස්සේ ඔයා හිතනවා දෙලියට ඇවිල්ලා දැන් මම රඟපෑවා දැන් මම මේකට හරි සාධාරණයක් කරා එහෙම කියලා හිතනවා. ඇත්තටම දැන් මෑත කාලේ ගොඩක් වෙන ඒවට එහෙම හිතන්න බෑ. ඒ කියන්නේ ඒ සමහර වෙලාවට අපිට කැරක්ටර් ප්‍රොෆයිල් එකක් හදාගන්න chance එකක් හම්බ වෙනවා අඩුයි. ඒ කියන්නේ සමහර පිටපත් අපි ඒ කැරිතෙල් දකින්නේ ඩයලොග් එක කියුවන් පස්සේ තමයි චරිත දකින්නේ. එහෙම වෙලා මාස්සාව තියෙනවා. සමහර ඒවා අපිට කලින් ලැබිලා අපි ඒකට කැරක්ටර් ප්‍රොෆයිල් එකක් හදාගන්නවා. කොහොමද මෙයා මෙයාගේ ඉජ් එක කොහොමද මෙයාගේ අම්මා තාත්තා කොහොමද මෙයාගේ ඇටිටියුඩ්ස් මොනවාද එහෙනම් අපි කැරක්ටර් ප්‍රොෆයිල් එකක් හදාගන්න. ඒ ප්‍රොෆයිල් එක හදාගත්තට පස්සේ අපිට දෙබස් ටික දාගෙන නිකන් ඇඩ් කරන්න විතර තියෙන ප්‍රොෆයිල් එක ඔලුවට දාගත්තා. ඒතකොට ඊසි. මෙහෙම අර එවෙලේ පිටපත හම්බුනායින් පස්සේ අපි මේක බිල්ඩ් අප් කර කර යන්න ඕනේ. දැන් අන්තිලි වැව ගත්තම ඒක ඔල්රෙඩි පිටපත හම්බිච්ච ඩ්‍රාම එකක් අනිවාර්යෙන්. හරි. ඒක ගැන කතා කරනකොට අධ්‍යයනයක් කරන අවස්ථාවක් තියෙනවා පේෂල් මේක. පැහැදිලිව. හැබැයි මෙගා ඩ්‍රාම එක කරද්දී එහෙම බෑනේ. බෑ. නේ? ඔව්. රන්දිලි වේවයි සාර්ථක වෙන්නත් මම හිතා සියලු චරිත සියලු නළු නිළියෝ දැන් අපි දකිනකොට ඒ හැම කැරක්ටර් එකෙම ආදුනික බවක් නැහැනේ. හැම එකකෙම තියෙනවා කැරක්ටර් බවක්. ඉතින් ඒක නිසා ඒකට හේතුව තමයි එකක් අපි දන්න කියන මේ ගම. ගමෙන් ආපු ආර්ටිස්ලා ගොඩක් ඉන්න.
තොර ගම හුරු පුරුදු යාට ඒගොල්ලෝ ඒ ඒ ඉන්න ඒජස්ලාත් එක්ක ඒක දැකලා පුදු හරි ෆැමිලිය. එතකොට හරි ටග් ගාලා ඒගොල්ලන්ට කැරැක්ටර්ස් ටික අල්ල ගන්න හරි පහසුයි. ඉතින් ඒක අධ්‍යනය කිරීම සහ ඒක යාකට ඇඟින්ම ලැබිලා තියෙන දෙයක්. ඒක පහසු වෙලා තියෙනවා. අපි නයමගේ සින්දුවක් අහමුද? නයමගේ පෞලි විස්තර අහන්නේ පස්සේ. අපි බෙලිමල් ගීතවත් කන ආවදනා කරනවා නයෝම් තක්ෂිණ रिहर्सल කරන්න දෙන්න ඕන ඔයා තමයි මම සර්ප්‍රයිස් කරනවා මාව බලමු හරි මුලින්ම ඇස් දෙක වහගන්න අපි වහගන්න අපි මෙහෙම හා හා මං 1 2
තුනයි හතරයි 10යි කිව්වම තමයි අස්සවෙන්න ඕනේ. 3යි 4යි 10යි. හා හරි. අස්මහන්. ඔවත් අස්මහන්. මම වහලා ඉන්නේ. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. වෝ! निष्पादिका शिल्पिनी බෙලිමල් ලස්සන කරගෙන වන්ට මිසල මම මේ පිටිපසට හිටගෙන ඉන්නවා දැකලා ඔව් ඔයා ගන්න බැරුව. මොකද පේජ්ලා ගොඩක් සතුටුයි මොකද නෝනි ප්‍රෝග්‍රෑම් අපිට සම්බන්ධුන කෙනෙක් නේ. ඔව් නෑ ඉතින් ඒ පුදුම වෙනවා කියන එක වෙන එකක් නේ. ඒ කියන්නේ සතුටුසි කෙනෙක් බලන්න දැන් බලන්න මෙයා මුණ බලන්න තක්කිලාගේ මුණ බලන්න. අනේ බලු පැටියක් අත ගන්නවා වගේ නෑ. ඒ කියන්නේ ඔයාගේ නිෂ්පාදිකාවෙන් සල්ලි දෙන්නේ. ඔකේ. ෂේප් කරලා තියා ගන්න ඕනේ. නෑ ඒ ඉන්න තමයි පොඩි එම එකක් තියෙනවා. හරි ඔයා සල්ලි දුන්නේ නැත්නම් මේගොල්ලෝ යාළු වෙන්නේ නෑනේ. එහෙම එකක් නෑ ඇත්තටම රන්තිරි වැව නාට්‍ය. ඔයා අපි මෙහෙම කරමු. ඔයා කියන්නේ කී ටික කියන්න කොටක් ගන්න. රන්තිරි වැව නාට්‍ය ගැන කතා කරද්දී පළවෙනියට මේ දේ කියන්න ඕනේ. ගොඩක්ම සහෝදර රංගන ශිල්පීන් සමයි සහභාගී වුණේ. ශාලිකා ඉදිරිසිංහ, චමීර, පබසරා ඊට පස්සේ මම මේ කියන්නේ ජේස්ටේන් ගැන නෙමෙයි කියන්නේ සමකාලීන සහ මේ වගේ අපි සම වයස් වගේ අය. ඉතින් එතනදී ලොකු සහයෝගයක් එයාගෙන් මට ලැබුණා. අපි කොරෝනා සමයේ රූගත කිරීම කරන කාල දුනත් සමහර දැන් මේ ආටිස්ලා දෙන්න උනත් මට කෝල් කළාම අක්කා පේමන්ට්ස් පරක්කුණාට කමන්නේ. සමහරවිට ඉෂාන්ට මම පේමන්ට්ස් දුන්නහමත් නුවණි මම මේක බෑන්ක් කරන්න නෑ ඇත්තටම. ඇත්තටම මේ සපෝට් එක දුන්නා. මම තමයි කිව්වේ නෑ ඉෂාන් ඔයාවක බෑන්ක් කරන්න. අර ඒ වගේ මට උප්පරිම සහයක් දුන්නා. මාස්ක් එක පවා දෙන්න කාලේ. අනේ ඔව් ඇත්තයි ඒක. නේ බලන්න අපිට නේද දෙනුවා. අපිට හම්බෙන්නේ. ඒක මේ අපි වන්තිලි වල නාට්‍ය මිතන ළඟපාමුද? අන්නේ අර අර ආචි අර ඇවිල්ලා හිටියේ. අර අනේ අනේ අදහෙට ඔන්න වෙන්නේ අන්න කෙනෙක් ඉන්නවා. අනේ අවස්ථාවක් දෙන්න. එයා ඒ අවස්ථාව දීලා. එහෙනම් දැන් මැරලත් දන්නේ. දැන් මැරලත් දන්නේ නැහැ. සමහරවිට ගෙදරට කතා කරලා බලන්න ජීවතු මතරද කියලා. ආචි අම්මේ මැණිකේ ආචි අම්මේ. නේ එනවා. අප්පා ඉන්න ජීවතු මතර. මැවිලාදී පන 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 මොකද මැවිලා හරිනවද අනේ ඉරියා හරි මෙයා තමයි නිෂ්පාදිකාව මෙයා තමයි නිෂ්පාදිකාව ප්‍රොඩියුසර් නේ මම පාට් එකකට දාන්න හරි දැන් මේ පාට් එකෙන් දාන්න හරි හරි ලව් තමයි ඕනේ ඉතින් හරි එන අරයත් එක තමයි මෙයාගේ මේ වයිෆ් එක දෙන්න කරන්නේ නේ නේ මම කෙල්ලගේ පාට් එක යාම වයිෆ් එක දෙන්න ඉන්නේ හෑ තාචිද එනම් මෙයා තමයි සාමාන්‍ය පිට එනම් මෙහෙමයි දැන් මේ දැන් මේ දැන් මේ අලුත් නාට්‍යයක් මේ ඔක්කොම කුමාරි හාමිලා හරි අර ඇවිල්ලා මේ ඇවිල්ලා මේ ඇතා වැටුනව ඇතා වැටුනව ඇතා වැටුනව හරි දැන් ඇතා වැටිලා ඉන්නේ අපි ගොඩ ගන්න තමයි try කරන්නේ හරි මේකේ මේ ගමේ එතකොට මෙයත් කුමාරිකාවක් අර ඇවිල්ලා මේ කුමාරෙක් වත් කුමාරෙක් දැන් මේගොල්ලෝ ඇවිල්ලා ඒ කියන්නේ මේ ශේෂ්ත්‍රයේ අලුත් ආටිස්ට පොඩ පොෂ් සෙට් එකක් මදුරුව කන්න බෑ ඒ සෝමිනි මොස්කිටෝස් ආදේනේ යානේ අපි ඇහැට මොකෙක්ද අර පීඑන් චූටි කුරුල්ලෙක් ගිහලා කවුදානේ මේ එහෙම අර ඇහැට අර මේ කෝඳුරෙක් ගියා චූටි කුරුල්ලා වගේ තමයි කෝඳුරුවා කියන එකක් දන්නේ නැහැ හරි ඒ වගේ කට්ටියක් ඔයා හසුරන්වන්නේ කොහොමද ඒ කියන්නේ මේක ඇවිල්ලා නාට්‍ය නෙමෙයි මේ නාට්‍ය තෝරගන්න කලින් චරිත දෙක ඇතුලේ සීන් එක ඒ කියන්නේ මේ කැමරාවෙන් පිටිපස්සේ හරි එන පොෂ් දැන් හරි ඇතා වැටුණු වෙවි ඇතා ගොඩ ගැනීම right දැන් මේක ඇතා මමද නැහනේ නෑ කෙල්ලද කෙල්ලද නැගිටි කට්ටිය මම තමයි ප්‍රේක්ෂකයා දැන් මම මේ නාට්‍ය මෙතනින්නම් බලාගෙන ඉන්නවා හරි මේකයි මේ නෝනි මයික් පටක් ගත්තා මට ටිකක් හොඳ චරිත දෙන්නේ දැන් මට වඩා මේ ඉෂාන්ට හොඳ චරිතයක් මේ පිටපති තියෙන්නේ මම ආ දන්නනේ මෙහෙම වාට ඒකේ තියෙනවා ති වැවේ බහැලා එහෙම ගොඩක් කැපකිරීම කරන්න වෙනවා ඒ කැමැතිද වැවේ බහින්න තු වෙන කරන්න වෙන ආටිස් කෙනෙක් දාලා කරන්න බෑද ඒ ආටිස් නෙමෙයි ඩමියක් දාලා කෙනෙක් දාලා කවුරු ඩමියක් දාලා නේ එහෙනම් ඒකත් දෙන්න දෙන්න ඒක කවන්න මට අමාරු පොඩ්ඩක් මේ මට ලින්දකට උනම් බහින්න පුළුවන් කිසිවක් නෑ කමේ දාන්න ඕනේ ආ ඒකනේ දැන් ඔයාටත් තියෙන මේ තමයි වැවේ බහැලා එහෙම පොඩ්ඩක් කැපකිරීමපදනේ වහෙම අපේ වැව මැදට යන්නේ වෙන කවුරුද නෑ ඔරුව ඉතින් වැව මැද්දට ගිහලා මට කීරි සම්බෝණි දවල් කීරි සම්බා කීරි සම්බෝණි මට දවල් එහෙම හොඳ කැම් වේලක් නැහැ අනේ පොඩ්ඩක් ඉන්නකො එහෙම මම ෆෘට්ස් මොනවා හරි මේ ෆූටි ෆූටි කතා කරන්න බෑ දැන් පස්ස මේ සෙට් එකේ අපි ෆෝන්ස් පාවිච්චි කරන්නේ නැහැ ආච්චි අම්මා හා හා
මේ එන ඉස්සලා මට මං හිතනවා ලේසි කියලා තම තමන්ගේ අවශ්‍යතාවල් ටික කිව්වොත් අපිට නෑ මට අවු යන්න බෑ ෆේමස් මේ දවස්වල පොඩ්ඩක් මේ කියන බජට් එක පොඩ්ඩක් මේ අඩුවට වැඩ කරන්න බෑ ඒ කියන්නේ හැමෝම කතා ගන්න අඩුවට එහෙම අඩුවට කතා වැඩ කරන්න බෑ ඒ කියන්නේ පේමන්ට් එක ලොකුවට ඕනේ කියලා කියන්නේ නේ ආ ආ අය ඔයා පෙනීලා හිටන චරිතයකට හරි ගන්නම්කෝ ඉන්නකෝ ඒක දුවන්න පේමන්ට් එක දෙන්නයි මම පේමන්ට් මුකුත් වන්නේ මහපාරුණා මං අන්න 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 නිලියෝ ආ මම ප්‍රධාන චරිත වාර්ණ මේ යාට දෙනවා ඔයාට අවු යන්න පුළුවන් නේ අවු යන්න පුළුවන් නේ මේ වැස්සුණු මම යන්නේ ආ මේ මොන මලකක් කො යකෝ මං කිව්වනේ දෙපස්ස කතා කරන්න කියලා කියලා වෙන්නේ නේද මං මම මම නෝරන් මේ ගන්නකොට මගේ වාස්තක හරි එන ඉස්සලාම රඟපාන්න පුළුවන්ද බලමු නේ ඔව් පුළුවන් දෙන්න මේ පොඩි කැලක් කරලා පෙන්නන්න එන්න උට ආ මෙයා තමයි කොල්ලා මෙයා තමයි කොල්ලා ආ ලව් සීන් එකක් ආව් කරන්න පුළුවන්ද මං දාච්චිලාට දැන් හැබැයි ආ නේද උයන මනාපයි අයියා ප්‍රේක්ෂකයා දැන් ඉන්නේ මේ තව මේ මම බලාගෙන හිටියේ මේ මේ තව නිලියගේ මොනවාද තියෙන්නේ මේ රික්වයර්මන්ට් තව මොනවාද යට අවු යන්න බෑ වාට උරු පදින්න බෑ උරු පදින්න සරප්පු දෙක අනිවාර්යෙන් ඕනේ කෑම ටික වෙලාවට ඕනේ කුඩේ කුඩේ අනිවාර්යෙන් ඕනේ ඒ නංගෝ රන්තිලි වැවේ නෙමෙයි වෙන මොකක්ද කරන්නේ ඔය මලගේකට යන කුඩාල් වෙනවා නේද ඔව් එහෙම කරන්න පුළුවන් so many mosquitoes are there also නැද්දනේ නෝනි මේ තියෙන්නේ පාර අපිටම රූපගත කිරීම දැන් අවශ්‍ය වෙලා තියෙනවා අයිතාවේ වගේ නාට්‍යයක් කරනවද නෝනිවා ඔව් මේ දවස්වල පිටපතක් හොයනවා පිටපතක් හොයාගන්න එක මෙච්චර ඔයා දැන් මම මේ අතුරු ප්‍රශ්නයක් අහන්නේ ඒ කියන්නේ ඔයා දැන් ආපහු කරන්න යන්නේ රන්තිරිවෝ වගේම මේ ගැමි නාට්‍යයක් එහෙමද කන්සෙප්ට් එක ඒ වගේ කන්සෙප්ට් එක ඒකමයි කියලා නැහැ හැබැයි මට දැනෙනවා දැන් මේ රන්තිරිවෝ විකාශනයත් එක්කම ඇත්තටම ප්‍රේක්ෂකයා ඉල්ලන්නේ ඒ වගේ වෙනස් ආරක නාට්‍ය කියන එක මට දැනුණා ඉතින් සහ ඒකට ආසාවකුත් ඇති වුණා පොඩි කාලේ ඉඳලාම ඉත අපි දැන් ඇවිල්ලත් කතාවනේ අපි ඒ කාලේ බලපු නාට්‍ය ඔය දැන් පරණ නාට්‍ය ගත්තාම ඒ කාලෙම ගියේවා ඒ රස තාම අපේ හිතවල තියෙනවනේ ඉතින් මං හිතනවා අර අර පරණ ඒ ජෝතිපාල මහත්මයාගේ හිම ගීතවලට අදටත් මිනිස්සු ආදරේ වගේ මිනිස්සුන්ගේ හිත ඇතුලේ තියෙන රහ ඒක ඉතින් මං ආසාවක් තියෙනවා ඊළඟට කරන නාට්‍යයත් ඒ ඒ ඉල්ලන රසේ නාට්‍යයක් කරන්න පිටපතක් තමයි හොයන්නේ දැන් නුවණි කියන්නේ මේ ශේෂ්ත්‍රේට ඉතාමත් වටින කෙනෙක් මොකද නිෂ්පාදිකාවන් නිෂ්පාදකයන් ඉතාමත් අඩු කාලයක නුවණින් ඉදිරිපත් වෙලා මේ වගේ නිර්මාණයක් කිරීම පිළිබඳව අපි ස්තුතිවන්ත වෙනවා නුවණිට ඒ පිටපත ලැබෙන්නේ කියලා පතනවා හොයන වේගින්ම ලියන්නකෝ දෙනවා නිකන් ඉන්නේ මමත් එකක් ලියනවා නමුත් ඒක රන්තිලි බෑ වගේ එකක් නෙමෙයි පේෂේ නෑ වෙන එකක් ලියන රන්තිලි බෑ මයිලියන්ම හරි ජය වේවා නුවණි එනම් ඔයාගේ වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා ඔයා කාර්ය බහුල වේලාවක ආවේ අපිට ඒක පොඩි වේලාවකට හරි ජය වේවා හරි අපි විරාමයක් ගන්නවා විරාමෙන් පස්සේ අපි නුවණිත් එක්ක ගමුනේ විරාමයක් හා හා සූදානම් මේ වාහනේට දාලා හා හරි සූදානම් විරාමයක් ලබා ගන්න මේ ලංකාවේ ජනප්‍රියම සත්‍යන්ත වෙසටාන බෙලිමල් විපේෂද දෙනවා ජය වේවා thank you මේක තමයි ඉෂාන් මේක තමයි නයෝමි ප්‍රෝග්‍රෑම් එකේ වෙනස මේක තමයි ට්‍රෙන්ඩ් එක ලෝකයේ ඔගොල්ලෝ කොන ප්‍රෝග්‍රෑම් එකට ගියත් මෙච්චර නැචරල් ඩ්‍රින්ක් එකක් හම්බෙන්නේ නැහැ කියන්නේ ස්වභාවික බීමක් හම්බෙන්නේ නැහැ නේ බෙලිමල් මේ ලෝකයේ මෙච්චර ජනප්‍රිය වෙන හේතුව ඒ කියන්නේ ප්‍රෝග්‍රෑම් එක මේ ප්‍රෝග්‍රෑම් එකේදී මේ බෙලිමල් කෝප්පි දෙන එක අපි වෙනත් එක බෙලිමල් එකක් බොන්න දෙවන තැන එක තමයි අපි මේ ප්‍රෝග්‍රෑම් එකේ ප්‍රධානම අරමුණ නේ අනිවාර්යයෙන්ම කොයි කාලකින්ද බිබි මැනික නැන්දි කිය කියුන. කවන්නේ කනවා සතියකින් විතර මේ වනේ. සතියකින් විතර. ඒ කියන්නේ
කියන්නේ මේ ළඟදී මේ අය පිස්සුවා මම බලන්නේ ඇස් දෙක පින්නුවේ නෑ වයිෆ් වගේ කියලා නිකන් වයිෆ් මතක් වුණාද එක්පාර නෑ මම එයාට කොහොමත් හරි මාදවේ මෙයාට වයිෆ්ටද නයෝ මීටද වයිෆ්ට මන්ට මට කියනවා අය ඒ වුණාට එහෙම එහෙම වුණාට වයිෆ්ට අරවම මැනිකාරවම කියවෙන එක ලම් මාර ප්‍රශ්නයක් ආ මෙයාට බලන්න අපි ගෑන් ළමෙට මැනික කියනට වඩා ගෑන් ළමෙක් අපිට මැනික කිව්වොත් මාව ෆීලිං එකක් තියෙනවා අපිට අහගෙන බලන්න ඇත්තද මොන වගේ නංගි මෙයාට පොඩ මැනික කිය හරි මේ ඉෂාන් කොයි කාලෙකින්ද බිව්වේ අම්මා හිතන්නේ මාස කීපකින් විතර නෑ සාමාන්‍ය මේ අපිට ගොඩක් යාට හම්බ වෙන කත්තේ බීලා තියෙනවා නේ ඔව් මූණ දැක්කම තේරෙනවා ලස්සනලා තින්නේ ඒකනේ මොකද ඉතින් ප්‍රෝග්‍රෑම් එක කියන්නේ ඇත්තටම මේ මම මේක බල්ලා තියෙන විතරම බලනවා ඊටම හොඳ වැඩසටහනක් දෙනුවනි වේශල ලස්සන වැඩේ දැන් පොඩි හැපනින් විදිහට වැඩේ කරනවා ඉතින් වැඩේ ඇත්තම ලස්සනයි ඒ වගේ මැනික් කැටි කාල වේලාව ගියා තේරුනේම නැහැ ඒ වගේ විශේෂ බීමකුත් තමුණයි ඒකටත් ගොඩාක් ස්තුතියි සතුටින් ගෙවුනා හොඳ වුණා ඔය කලාවදේ ලස්සනයි thank you අය මෙයා මේ බෙලිමල් එකේ කොයි වෙලේද එන්නේ හෙටිවිදල් අද හෙටිවිදල් මාදිවි මේ අපි මේ අපි නිකන් යවන්නේ ඔල්ලා හරි අයියා හරි දැන් මේම අපි මේ ප්‍රෝග්‍රෑම් එකට එන අපේ විශේෂ අමුත්තන්ට අපි ප්‍රීමා පොත්තු ඉතින් ඉෂාන් මිනිස්ටර් මේ සෑහි සම්පූර්ණ මම ඇරේන්ජ් කළා සෙට් කුණාන් පස්සේ දෙනුවන් තමයි ඒක බෙදා බෙදන්න මොකද නෝනි අපි සාමාන්‍ය කඩේ යවන්නේ පොඩි කොල්ලොන්ගොනි අයියා ගෙදර ඉන්නවා ඉතින් ඒක සාමාන්‍ය හරි අපි එන් කරන ප්‍රෝග්‍රෑම් එක කොහමද ඉෂාන්ගේ සින්දුවකින් අපි ඉෂාන්ගේ සින්දුවකින් දෙනුවන් හරි ඉෂාන්ගේ සින්දුවකින් අපි ප්‍රෝග්‍රෑම් එක එන් කරනවා ලබන සතියේ මේ වගේ සුපිරි ප්‍රෝග්‍රෑම් එකක් කරන් අපි එන්න බලාපොරොත්තු වෙතුව සාන්තය ස්තුති බුද්ධිගතු සංගීත කණ්ඩායම සිල්වා ස්තුති ලබන සතිය හම්බ වෙනවා මේ ලංකාවේ ජනප්‍රියම සතියන්ත සනන බෙලිමල් දෙනුවන පේශල කුණකලේ ගංගේ හාතුනේ මගේ සුදුහාමිනේ සුදුහාමිනේ මගේ සුදුහාමිනේ සුදුහාමිනේ නුඹ සීදේවි රූපිරි මගේ නේද මානුපරි Magenedo maru
කොමාරිකා සමග දෑතට සිමුදු බබල් ඩිටර්ජන්ට් පවුඩර්.